2008 නැගෙනහිර පළාතේ පළවෙනි අධ්‍යාපන මන්ත්‍රීවට වාර ගන්නකොට මේ රාජමාණික්කන් දැන් නෑ. හරි? දෙමළ දරුවගේ කරේ තිබුණේ සයනයිඩ් කරලා. දෙමළ දරුවගේ අතේ තිබුණේ පෑනක් නෙමෙයි. තුවක්කුවක්. පෙන් ඉල්ල ගන්ටාංගිරි කරපු කයිරේ. තුවක්කුවක් තිබුණේ. අතේ තිබුණේ බෝලයක් නෙමෙයි බෝම්බයක්. හිතේ හිටියේ සරස්වතිය නෙමෙයි. මරාගෙන මැරෙන යක්ෂයෙක්. දෙමළ දරුවා අතට පෑන දුන්නේ රාජපක්ෂලා. දෙමළ දරුවගේ කරේ පංචායුධේ වයර් කරලා ගලවලා බැන්දේ රාජපක්ෂලා. දෙමළ දරුවගේ අතට බෝම්බේ වෙනුවට බෝලේ දුන්නේ රාජපක්ෂලා. අම්පාරේ ඉඳලා යාපනයට කාපට් පාර හැදුවේ රාජපක්ෂලා. රාජපක්ෂලා. ලංකාවේ දිගම පාලම කින්යාවේ හැදුවේ රාජපක්ෂලා. රාජපක්ෂලා. කංකසන්තුරේට පාර කාපට් කරේ රාජපක්ෂලා. රාජපක්ෂලා. උතුරේ රේල් පාර හදලා කෝච්චිය දිනුවේ රාජපක්ෂලා. 20ක්වත් ලයිට් තිබ්බේ නැති නැගෙනහිර 98ක් ලයිට් දීලා දෙමළ මුස්ලිම් මිනිස්සුන්ට ලයිට් දුන්නේ රාජපක්ෂලා. ඒ රාජපක්ෂලාද වර්ගවාදියෝ කියන්නේ? යුද්ධය ඉවර වෙනකොට තුවක්කුත් එක්ක අල්ලගත්ත දෙමළ දරුවෝ 12,000 පුනරුත්ථාපනය කළා. ආපහු දරුවෝ විදියට ගෙදර ඇව්වේ රාජපක්ෂලා. ඒ රාජපක්ෂලාගේ බයින කටවලට හෙන හත ගහන්න ඕන යකෝ.